දිවයිනේ දැනට පවතින වැසි තත්ත්වය අද දවසේදීත් අපි බලාපොරොත්තු වෙනවා. දිවයිනේ බොහෝ ප්‍රදේශවල සවස් 2කින් පස්සේ වැසි හෝ ගිගුරුම් සහිත වැසි තමයි අද දවසේදී අපේක්ෂා කරන්නේ. බස් Start your global foundation with ANC. Call now 07774499955. නාහිර වයඹ දකුණ මධ්‍යම සහ නැගෙනහිර පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 75ට වඩා වැසි වර්ධනය වීමේ හැකියාවක් පවතිනවා. බස්නාහිර දකුණ වයඹ නැගෙනහිර පළාත්වල උදේ කාලයේදීත් වැසි ඇතිවීමේ හැකියාවක් පවතිනවා. ගිගුරුම් සහිත වැසි ඇතිවෙන අවස්ථාවේදී ඇතිවන තද සුළං සහ අකුණු මගින් වන අනතුරු වලින් ආරක්ෂා වීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස මහ ජනතාවගෙන් කාරුණිකව ඉල්ලා සිටිනවා. දිවෙන වටා මුහුදු ප්‍රදේශයේ සලකපුවහම අද දවසේදී විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි මුහුදු ප්‍රදේශයේදී බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඇතැම් ස්ථානවලට තරමක් තද වැසිත් ඇතිවීමේ හැකියාවක් පවතිනවා. සුළං නිර්ත දිශාවෙන් හෝ නිශ්චිත දිශාවකින් තොරව හමන අතර වේගය පැයට කිලෝමීටර් 20ක් 30ක් පමණ ගන්නවා. දිවෙන වටා මුහුදු ප්‍රදේශයේ අද දවසේදී සාමාන්‍ය ස්වභාවයක් ගන්නවා. නමුත් ගිගුරුම් සහිත වැසි ඇති වෙන අවස්ථාවේදී ඇතිවන තද සුළං නිසා එම අවස්ථාවේදී මුහුදු ප්‍රදේශයේ රළු ස්වභාවයක් ගැනීමටද හැකියාවක් පවතිනවා. ඔක්තෝබර් මාසයේ 20 ඒ කියන්නේ හෙට ඉඳලා බෙන්ගාල බොක්ක මධ්‍යම ප්‍රදේශයේ ඇති වෙන්න හැකියාවක් තියෙනවා අඩු පීඩන කලාපයක්. මෙම කලාපයේ නිසා වන අනතුරු ඇඟවීම පිළිබඳව ඉදිරියේදී දීවර හා නාවික ප්‍රජාව අවධානයෙන් සිටින ලෙස පිළිලා සිටිනවා.